තවත් පුරාවෘත්තයක් හොයාගෙන යන ගමනක්. විරුවන් සැරසරු ඉසව්ව. පණ්ඩුකාභය රජතුමන් තමන්ගේ සේනාවන් සංවිධානය කරගන්න මේ ගම් ප්‍රදේශය යොදාගත්තා කියලා තමයි ජනප්‍රවාදයේ සඳහන් වෙන්නේ. අපේ හෙළ විරුවන් ස්නානය කළ ළිඳ තමයි මේ තියෙන්නේ. පීරපුරංගප්ප ගොංගාලේ ගොඩ බණ්ඩ උලෙනතර ආරච්චි වගේ පණවිදුව හවස් යාමේ මේ ස්ථානයේ එක්රොක් වෙලා පීර කාව්‍යයන් එක්ක ඉතිහාසය තවත් වර්ණවත් කළ ලෙනදොර ග්‍රාමයටයි අද අපේ ගමන.